අයියෝ මේක ඇතුළට යන්නේ නෑනේ අප්පා. හයියෙන් නොබන්න එපා. හිමීට කරන්න. නෑ නෑ. මේක හිල හරි පොඩිනේ. යන්නේ නෑ. කෙල ටිකක් ගාලා කෙලින් කරලා දාන්න අනේ. හරි හරි ඔන්න කෙල ගෑවා. දැන් ලිස්සනවයි. බෑ බෑ. මේක හරියන්නේ නෑ. ඉන්දිකට වෙයිලා පොඩිනේ. තදයි වැඩි. ඇන්ගල් එක වෙනස් කරලා බලන්න. කෙලින් තියාගන්න. අන්න යනවා. තව ටිකයි. තව ටිකයි. අයියෝ සුමිත් අයියේ මොකද මේ දගලන්නේ දාදිය පෙරාගෙන ඔබන්න හදන්නේ එහාට හරවනවා මෙහාට හරවනවා කොච්චරද මන් ඇතුළට යන්නේ නේ හිල පොඩි නේද තාදයි වගේ නේද කෙල ටික ගාලා ඔබ මුද අපි ආයේ අයියෝ මේ ඉන්දිකට වෙයිලා පොඩිනේ. හරි ගියා